සුබ දවසක් ඔයගොල්ලෝ හැම කෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් අද අපි මේ වීඩියෝ එක අරන් ගලා තින්නේ තවත් market update වීඩියෝ එකක්. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මම financial advisor කෙනෙක් නෙවෙයි. මම මේ market එක කරන දේවල් තමයි ඔයගොල්ලොත් එක්ක මේ විදිහට share කරගන්නේ. ඔයාලා යම්කිසි investment එකක් කරනවා නම් ඔයගොල්ලන්ගේම research එකක් කරන්න. හරි අපි කලින් වීඩියෝ එක කරේ මෙන්න මේ level වල price එක තියෙනකොට අපි එතකොට කිව්වා මෙන්න මේ level වලින් bounce එකක් ගන්න පුළුවන් කියලා. මං හරියටම සපෝට් සෝන් එකක් ඇඳගත්ත මෙන්න මේ high එක කිට්ටුවෙන්. ඔයාලා කලින් වීඩියෝ එක ගිහිල්ලා බලන්න. මේ වීඩියෝ එකේදී අපි ඒක ගැන කතා කරා. ඒත් එක්කම අපි මෙන්න මෙතන අපි ඇඳගත්ත falling wedge වගේ pattern එකක්. අපි මේ වීඩියෝ එකේදී ගැන කතා කරා. මෙන්න මේ විදිහට අපි falling wedge pattern එකක් ඇඳගත්ත කලින් වීඩියෝ එකේදී අපි කිව්වා මෙන්න මේ falling wedge එක break වෙනකොට අපිට trade එකක් ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මෙන්න මේ zone වලින්ම මම නම් trade එකකට entry වුණා risk එකක් අරගෙන. මොකද ඒ level වලින් trade එකක් ගන්න හේතු උනේ මෙන්න මේ trend line එකක් තිබ්බා. ඒත් එක්කම මෙන්න මේ support zone එකක් ඒ කිට්ටුවෙම තිබ්බා. ඒත් එක්කම අපි ඇඳගත්ත falling wedge එකේ යට trend line එකක් තිබුණා. ඒත් එක්කම 200 period moving average එකත් ඒ කිට්ටුවෙම තිබුණා. ඉතින් ඒක හින්දා අපි මේ level වලින් long position එකක් ගත්තා. ඒත් එක්කම දැන් අපි එකෙන් ටික ටික profit අරගෙන තියෙන්නේ. මොකද මේ level වලින් අපි profit ගන්න හේතුව තමයි මෙන්න මේ high එක ගොඩක්ම important. අපි බලමු ආපහු අපිට trading opportunities එන්නේ කොහොමද කියලා. ඉතින් මම personally long term trade කරන කෙනෙක්. ඒ හින්දා මම long term target තියන් තමයි මම trade කරන්නේ. එතකොට අපි ගන්නේ නිතරම ගන්නේ swing trade. මම ඔයගලන්ට කලින් වීඩියෝ එකකදී කිව්වා මෙන්න මේ zone එක හරියට break කරගත්තොත් මෙන්න මේ zone එක අපිට හොඳ long position එකක් ගන්න පුළුවන් කියලා. මෙන්න මේ zone එක break කරගත්තොත් අපිට හොඳ long position එකක් ගන්න පුළුවන් කියලා මෙන්න මේ high එක වගේ target කරලා. අපි දැන්ට බලන් ඉන්නේ මෙන්න මේ zone එක හරියට break කරගනීද කියලා. එහෙම break කරගත්තොත් අපිට හොඳ long position එකක් ගන්න පුළුවන් මෙන්න මේ high එක target කරගෙන. ඒත් එක්කම මෙතනින් reject වුණා. අපිට ආපහු මෙන්න මේ trend line එකට එනකොට බලන්න පුළුවන් මේ trend line එකෙන් support එකක් හම්බෙයිද කියලා අයිපාරක්. එහෙම හම්බුනොත් අපිට ආපහු පොඩි scalping position එකක් ගන්න පුළුවන් වෙයි ගොඩක් දුරට. අපි මේ පල්ලෙහාදී entry වෙච්ච long position වල යම් කිසි ප්‍රමාණයක් මම hold කරන් ඉන්නවා. ටික මම sell කරලා නැහැ තාම. මේ හැරින් අපි ගත්ත position නම් දැන් ගොඩක්ම අපි close කරලා තියෙන්නේ. එහෙනම් විශේෂ අප්ඩේට් එකක් දෙන්න නැහැ මාකට් එකේ. පොඩි time frame වලට ගියත් එකම range එක consolidate වෙන ස්වභාවයක් තියෙන මෙන්න මේ area වල. ඉතින් අපි හොඳ trading opportunity එකක් එනකන් පොඩ්ඩක් බලාගෙන ඉමු. හොඳ swing trade opportunity එකක් එනකන්. දැනට ගත්ත trade වල මම යම්කිසි ප්‍රමාණයක් profit අරන් තියෙන්නේ. මේක මේ level එක break වුණොත් ආපහු ඒ trade වලට මම යම්කිසි ප්‍රමාණයක් add කරනවා. පල්ලෙහාට ආවොත් ආපහු මේ trend line කිට්ටුවෙන් මම පොඩි risk එකක් අරගෙන positions add කරන්න බලනවා. හොඳ entry එකක් තිබුණොත්. එහෙනම් අපි මේ වීඩියෝ මෙතන නවත්තමු. හැමෝම පරිස්සමින් trade කරන්න. හැමෝටම සුබ දවසක්. ජය වේවා.